කුරුණෑගල නුවන් මල්ලිගේ i5 7 Gen PC build එක. Well, this one is a knocker. Step in on the dance and I just my dance. Everything scatter. ඉතින් හැමෝටම වෙල්කම් කියලා පිළිගන්න ඕන අදත් සුපිරි PC build එකකට. ඉතින් මේක complete setup එකක් ඔයාලා පේන ඇති. complete PC build එකක්. ඉතින් monitor එක මේ වගේම mouse keyboard මේක නම් pack එකක්. නමුත් මේක combo pack එකක් වුණාට මේකේ mouse keyboard headset ඔය හැමදේම include වෙනවා. ඉතින් ඔන්න සාමාන්‍යයෙන් ඔය budget එක ඔය 1.30ක් සහ ඒ ළඟ budget එකක් හොයන අයට ඔන්න තියෙනවා හොඳ PC build එකක්. ඔයාලගේ budget එකත් එක්ක හරියන PC build එකක්. ඉතින් මේ බිල්ඩ් එක අපි කරන්නේ 2023 දෙසැම්බර් මාසේ. ඉතින් මේක channel එකට වැටෙනකොට සාමාන්‍යයෙන් ඒ කාලේ එහා මෙහා වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා අර ජනවාරි මාසෙදී එකතු වෙන වැඩි වෙන වැට් එකත් එක්ක ඔයාලා ඊට පස්සේ මේ බිල්ඩ් එක ගන්නවා නම් මේ ගන්න හම්බෙන්නේ නැහැ. ඒකත් පොඩ්ඩක් මේක මතක් කරන්න ඕනේ. මොකද මේක වැටෙද්දි සතියක් දෙකක් විතර එහෙම වෙන හින්දා. ඉතින් කුරුණෑගල අපේ කස්ටමර් පෙන්වන් එයාට තමයි මේ බිල්ඩ් එක හදන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේකෙන් එයා ගොඩක් ફોකස් කරන් තියෙන්නේ ඔය වීඩියෝ එඩිටින්, එතකොට Photoshop ඒ වගේ software වලට. එතකොට සාමාන්‍යයෙන් Adobe package එක ගැන කතා කරොත් එහෙම Premiere Pro, Photoshop, Illustrator එතනින් එහාට ගියාම After Effects. ඉතින් මේ වගේ software හොඳට run වෙන්න නම් සාමාන්‍යයෙන් ටිකක් performance තියෙන PC එකක් ඕන වෙනවා. නැත්නම් සාමාන්‍යයෙන් ටිකක් lag වෙනවා. ඒ වගේම rendering ගොඩක් late වෙනවා. ඔය වගේ ප්‍රශ්න තියෙනවා. ඉතින් මෙතනදී අපි use කරන්නේ i5 7 Gen processor එකක්. ඉතින් build එකේ overall බලුවොත් එහෙම සාමාන්‍යයෙන් අපේ මේ combo kit එක, casing එක, air cool එක, ඒ වගේ components brand new වටේදී අනිත් ඒවා මේ build එකට use තමයි අපි include කරලා තියෙන්නේ. ඉතින් i5 7 Gen කියන්නේ සාමාන්‍යයෙන් cores 4ක්, thread 4ක් තියෙන හොඳ performance ගන්න පුළුවන් processor එකක්. streaming වගේ දෙයක් කරගන්න පුළුවන්, gaming ඒ වගේම editing වගේ වැඩ ගොඩක් කරගන්න පුළුවන්. තාමත් වැඩ ගොඩක් කරගන්න පුළුවන් processor එකක් තමයි i5 7 Gen කියලා කියන්නේ. ඉතින් මේකට අපි දානවා මේ දවස්වල මම උනත් build 10ක් දැම්මොත් 6කට 7කට එහා වැටෙන යා cool එක තමයි මේ Seasonic කියන්නේ. ඉතින් මේකට live උදාහරණයක් මම ඔයාලට පෙන්වන්න නැති මීට කලිනුත් සාමාන්‍යයෙන් දැනට ඇවිල්ලා තියෙන ගොඩක් graphic තියෙන game එකක් තමයි Plague Tale Requiem කියන්නේ. ඒකත් සාමාන්‍යයෙන් play කරද්දි celsius අංශක 50කටවත් processor එකේ temp එක යන්නේ නැහැ. ඉතින් liquid cool එකකට වඩා හොඳට මේ air cool එක heat එක manage කරනවා. ඉතින් අපි ඒක use කරනවා මේ build එකට Seasonic S600 air cool එක. ඉතින් ඊළඟට මේ build එකට අපි motherboard එක විදිහට use කරන්නේ Asus Prime model එකේ B250 motherboard එක. ඉතින් මේකේ RAM slot 4ක් include වෙනවා. ඔයාලට මේ ඔක්කොම මේකේ assemble එකේදී close up බලා ගන්න පුළුවන්. ඉතින් RAM slot 4ක්, ඉතින් SATA port 6ක් බලා ගන්න පුළුවන්. දැන් නම් සාමාන්‍යයෙන් එන අලුත් motherboard වල අපි ගත්තොත් 12 gen, 13 gen ඒ වගේ motherboard වල SATA port එච්චර include වෙන්නේ නැහැ. බොහෝ විට දෙකක් හෝ තුනක් තමයි ගොඩක් board වල තියෙන්නේ. ඒකට හේතුව ඒවා ගොඩක් කාලට improve කරන්නේ SSD මේ M.2 NVMe වලට. එතකොට ඒ වගේ SATA port කොහොමත් අඩුයි. ඉතින් මේවා එහෙම නැහැ. සාමාන්‍යයෙන් ලොකු SATA port ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකට අපි RAM විදියට 8GB RAM දෙකක් use කරනවා. සාමාන්‍යයෙන් 2133 model එකේ 8GB RAM දෙකක් total 16GB වෙන්න මේ build එකට use කරනවා. ඉතින් graphic card එක ගැන කිව්වොත් එහෙම සාමාන්‍යයෙන් video edit කරන කෙනෙක්ට නම් Radeon card එකට වඩා පොඩි වාසි කීපයක් තියෙනවා Nvidia card වල. ඒ නිසා මේ Asus GTX 1066GB card එකක් තමයි use කරන්නේ. ඒකත් Asus white model එක.
සාමාන්‍යයෙන් හොඳ කීබෝඩ් කෝස් ප්‍රමාණයක් තියෙනවා එඩිටින් වැඩවලට. ඒ වගේම ගේමින් පොඩ්ඩක් ෆලෝ කරනවා නම් ඒකටත් හොඳ performance එකක් මේ කාඩ් එකෙන් අපිට ගන්න පුළුවන්. ඉතින් ස්ටෝරේජ් ගැන කතා කරන්නේ සාමාන්‍යයෙන් වීඩියෝ එඩිට් කරන කෙනෙක්ට normal SATA hard එකක් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ඒකට හේතුව normal SATA hard වල data writing speed එක ටිකක් අඩුයි. ඒ වගේම transferring speed එක ටිකක් අඩුයි. ඉතින් ඒ නිසා මෙතනදී main disk එක විදිහට 128GB M.2 එකක් use කරනවා. මොකද මේ motherboard එක M.2 වල support කරන හින්දා අපි M.2 එකක් මෙතනදී use කරනවා. ඒකත් used එකක්. ඊට අමතරව main disk එක විදිහට Western Digital 1TB hard disk එකක් SATA hard disk එකක් අපි වෙනම use කරනවා. ඉතින් ඊළඟට මේ overall build එක power කරන්න අපි power up කරන්න 600 watt power supply එකක් මෙතනදී use කරනවා. normal brand එකකින් මෙන්න මේ ආකාරයේ power supply එකක් මෙතනදී අපි use කරනවා. ඉතින් ඊළඟට casing එකක් විදිහට මෙන්න මේ game device casing එක අපි use කරනවා. මේකෙදී 120mm fans හතරක් බලා ගන්න පුළුවන් front එකේ 3යි back එකේ 1යි. ඉතින් ඊට අමතරව අපි මෙන්න මේ LG අඟල් 24 monitor එකක් use කරනවා. සාමාන්‍යයෙන් මේකේ frameless monitor එක ටිකක් මේ model එකේම ටිකක් price වැඩි. ඒ නිසා මේක පොඩ්ඩක් budget කරන්න ඕන හින්දා අපි normal monitor එකක් මෙතනදී use කරනවා LG 24 inch monitor එකක්. ඉතින් මේකට mouse, keyboard, headset ඒ වගේම mouse pad එක ඉඳන් මේ හැම එකම include වෙනවා. මෙන්න මේ game device වල එනවා combo kit එක. මේක රුපියල් 7000ක් වගේ ඒ වගේ ගානක් තමයි සාමාන්‍යයෙන් වෙන්නේ. ඒ නිසා මේක use කරනවා මුළු build එකටම. එතකොට අපේ ඊතුරු අවශ්‍යතා ටික ඔක්කොම ඒකෙන්ම cover වෙන හින්දා අයි වෙනම sound setup ඔය හොයන දඟලන්න ඕනෙත් නැහැ. ඉතින් මේක තමයි සාමාන්‍යයෙන් අපේ නුවන් මල්ලගේ editing build එක. ගොඩක් performance ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් editing වලට මුලින්ම beginner කෙනෙක් වගේ එන කෙනෙක්ට සාමාන්‍යයෙන් එහෙම නැත්නම් ඒ ආශ්‍රිත පොඩි වැඩ කරලා ටිකක් ඉස්සරහට යන්න ඉන්න කෙනෙක්ට සාමාන්‍යයෙන් හොඳටම හරියන build එකක් විදිහට මේක හඳුන්වන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක build up වෙන විදිය. Well, this one is a knocker. Step in on the dance, and I just my dance. Everything's scattered. Right? Right? Come cross. Right now, man, active. Down with the game like a bandit. Me bring the flame like a matches. Test me now. Cut out the slackness. Active style and pattern. That's how my there. Active. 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 One live like massive. Talking up and off the brandish. Touch road and hold the world hostage. When I start the bump up like mash pit. When me step out, whole place get active. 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 Hey, can you start now? Clocks on the teeth side, bad bitch on each side. Big splits chillin' on the beat side. Run things where you feel like. Cake big, have a carve out of peace line. Freestyle now, millions for each line. Too cool, when I need ice in my beverage. Test this bigger, please find the exit. Right now, man, active. Gone with the game like a bandit. Me bring the flame like a matches. Let's me know. Cut out the slackness, active style and pattern. That's how man there. Active. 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 One live like massive. Talking up and off the brandish. Touch road and hold the world hostage. When I start the bump up like mash pit. When me step out, whole place get active. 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 Well, this one is a knocker. Step in on the dance, and I just my dance.
Right now, man, active. Down with the game like a bandit. Me bring the flame like a matches. Test me now. Without the slackness, active style and pattern, that's a man there. Active. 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 One live life massive. Talking up and off the brandish. Control and hold the world hostage. When I start the bumper clad mash pit. When me step out, whole place get active. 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 Hey, can you style now? Clocks on the east side, bad bitch on each side. Big splits chilling on the beach side. Run things where you feel like. Cake big, have a carve out the peace side. Freestyle now, millions for each line. Too cool, man, I need ice in my beverage. Test this bigger, please find the exit. Right now, man.